Model Raja Mate Shehan Simasinga Mata, American Bandagare, Neoja Sankaralekam, Robert Kaproth Mahata, Hamavate Banaba. Jeevithaye hama tanakathima smart wenna, poliya vitarak gewagena yanna, CDB Smart Draft. ඒ ජෝජියාවේ පැවැත්වෙන ආසියානු සංවර්ධන බැංකුවේ වාර්ෂික රැස්වීම අතරතුරදී මෙහිදී ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ ක්‍රියාවලියේදී ශ්‍රී ලංකාව අත්කරගෙන ඇති ප්‍රගතිය සම්බන්ධයෙන් දීර්ඝ වශයෙන් සාකච්ඡා කළ බව X පණිවිඩයක් නිකුත් කරමින් ශහන් සේමසිංහ මහතා සඳහන් කළා. ඇමරිකානු බණ්ඩාගාරයේ නියෝජ්‍ය සහකාර ලේකම් රොබර්ට් කප්‍රෝත් මහතා ණය ප්‍රතිව්‍යුහගතකරණය කිරීමේ ක්‍රියාවලියට ඇමරිකාවේ පූර්ණ සහයෝගය ශ්‍රී ලංකාවට ලබා දෙන බවට යලිත් සහතික වී තිබෙනවා. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න News First ජනතාව සමඟ